මේ අද වැඩි කතා ඕනේ නෑ. ඉතින් අපිට කැරක්ටර්ස්ලා සෙට් එක තමයි පෙන්වන්න යන්නේ. අපිට 2000 ගණන් වල ඉඳන් අයින් වුණ මගේ පරණ වීඩියෝ එක මේක හරිද? ඔන්න ඉතින් බං කැරක්ටර්ස්ලා සෙට් එක පෙන්වන්න යන්නේ. මේක පරණ වීඩියෝ එක මම උඹලට අද මම මේකේ වීඩියෝ එක අද රිව්යු එක පෙන්නනවා. ඉතින් බං මේ පරණ වීඩියෝ එක මම උඹලට අද ගේන්නේ. අපිට 2025 දැන් කැරක්ටර්ස්ලා අයින් වුණ සෙට් එක තමයි උඹලට පෙන්වන්න යන්නේ. මේ කැරක්ටර් එකේ අපිට මේ කැරක්ටර් එක නෙමෙයි යාළුවනේ තිබ්බේ. ඉතින් මේකට මේ කැරක්ටර් එක නෙමෙයි අපිට තිබිලා තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න. මෙන්න මේ කැරක්ටර් එක තමයි අපිට තිබ්බේ යාළුවනේ ගැම්මටම. මේ කැරක්ටර් එක තමයි මේ විදියට වෙනස් වෙලා තියෙන්නේ. සද්ද වැඩි කරන්න උඹලට ඇහෙනවද දන්නේ නෑ. වටපිට සද්ද ගණන් ගන්න එපා. ඉතින් දෙවනි එක උඹලට දෙවනි එක තමයි ගැම්මටම පෙන්වන්න යන්නේ. ඉතින් මං දෙවනි එක බලමු. දෙවනි එකේ යාළුවනේ අනිවාර්යෙන්ම මුලින්ම කියන්න ඕනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සෙට් එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරවුත් දාමු. ඉතින් මං මේක තමයි බොට් ඇඩම් කැරක්ටර් එක. වීඩියෝ එකට යන්න තප්පරයක් දිහාම ටයිප් පාරක් දාගන්න ගන්න ටක ගාලා ඇඩම්. මේක යාළුවනේ පරණ ප්ලේයර්ස්ලා ළඟ නම් ඇති, අලුත් ප්ලේයර්ස්ලා ළඟ නම් වැඩි නැතුව ඇති. මේක තමයි බොට් ඇඩම් කැරක්ටර් එක. ඔව් බොට් ඇඩම් වෙන්නේ නැති, ඔව් ඇඩම් එක වෙන්නේ නැති. ඇඩම් කැරක්ටර් එක මේක මට පේන්නේ නෑ හරියට. ගණන් ගන්න එපා යාළුවනේ එළිය සද්ද. ඊට පස්සේ යාළුවනේ මේ ස්ටෝර් එකේ වත් මේ කැරක්ටර් එක නෑ හරිද අපේ. මේක අපිට මෙතනින් පුළුවන් යාළුවනේ මේක කළු සුදු සීන් එක මොකක්ද එකක් යන්නේ හරිද? එහෙම ලයින් එකක්. ඊට පස්සේ යමු අපේ තුන බලන්න තුන්වෙනි එක හරිද? නම්බර් 3 2 2 2. ඉතින් යාළුවනේ අපිට කැරක්ටර්ස්ලාත් මං තුනයි ඔයාලට පෙන්නන්නේ ගැම්මටම. ඉතින් යාළුවනේ මේක තමයි අපේ ඔව් තුන්වෙනි එක. තුන ඔව් තුනද කොහෙද නේ බං මට මතකත් නෑ බං ගණන් ගන්න එපා. මේ දවස්වල වීඩියෝ ගේන්න බෑ. ඔන්න ඕක තමයි අපේ අනිත් කැරක්ටර් එක. මේකට බං බොට් ඇඩම්ගේ ගෑණි වගේ ඒ සීන් එකක් තියෙන්නේ. ඒ අන්න ඒක හරිද? ඒක තියෙන්නේ හරිද? අන්න ඒක තමයි මේ කැරක්ටර් එක ගැම්මටම හරිද? මේ අතරේ මං කියන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා උද්දාලා බෙල් අයිකන් එක ක්ලික් කරමු හරිද? ඔන්න අපේ හතර යාළුවේ හරිද? හතර J character එක. J character එක තමයි යාළුවනේ උඹලට පෙන්නන්න යන්නේ. දැන් අපේ J character එක ජම් බලන්න J character එක ගැම්මටම J character හොයාගන්නත් එපා දැන්. J character එකේ අපිට ස්කිල් එක විතරයි දීලා තියෙන්නේ හරිද? J character එක නෑ මේකේ හරිද? උඹලට පෙන්නන්න J character එක නෑ මචංලා හරිද? යමන්කෝ ඉස්සරහට. මේ තියෙන J character එක ඉස්සර තිබ්බ විදිය උඹලට පේනවා ඇති. පැත්තෙන් දාලා තියන්න පැත්තෙන්. Number 5. 5 හරිද? 5 5 number 5. ඉතින් බං නම්බර් 5 විදියට උඹලට පෙන්නන්න යන්නේ රොනාල්ඩෝ ඩෝ අඩෝ රොනාල්ඩෝ බං. උඹලට රොනාල්ඩෝ කැරක්ටර් එක ඉන්නවද දන්නේ නෑ. මට නම් ඉන්න ඔව් මට හිටියා බං මේක කැරක්ටර් එකේ. පොඩ්ඩක් ඉඳහන් යනකන් ඉතින් හරිද? හදිස්සිද බං උඹලට? නෑනේ. හදිස්සි නෑනේ. හරිද? රොනාල්ඩෝ පෙන්නන්නම් හදිස්සි වෙන්න එපා ඔච්චර හරිද? ඉතින් බං මේක තමයි ඊළඟ කැරක්ටර් ස්කිල් එක. මේකේ නම අහන්න එපා නම දන්නේ නෑ සුද්දා. නම නම් දන්නේ නෑ ස්කිල් ලබ්බක් විතරයි දීලා තියෙන්නේ හරිද? මේ ඉන්නේ මෙන්න මේ පොර. ඔයි මේක ඉන්න ඕනේ බං අපිට. අපිට ඉන්න ඕ බං මට පෙන්නන්නේ නෑනේ. ඇයි ඒ? කිරි මාතලයක් දීලා තියෙන්නේ ගරීන එකේ අපිට. සුපිරි මාතලයක් ගරීන අපිට දීලා තියෙනවා. ගරීන ආතල් දෙනවා කියන්නේ ඇයි ආතල් එකටම දීලා තියෙන්නේ අපිට. ඉතින් බං අපි ඊළඟ කැරක්ටර් එකත් බලමු ගැම්මටම ගිහිල්ලා. තව දෙයක් මතක් කරන්න ඕනේ කැප්ටන් ඩී ඩයමන්ඩ් ස්ටෝර් එකේ තියෙනවා. කැප්ටන් ඩී ඩයමන්ඩ් ස්ටෝර් එකට ටොප් අප් එකක් දාගන්න පුළුවන් උඹලට. මේක තමයි බං රොනාල්ඩෝ කැරක්ටර් එක. රොනාල්ඩෝ නෙමෙයි නම. නම අහන්න එපා ඉතින් දන්නේ නැද්ද? රොනාල්ඩෝ නෙමෙයි රොනාල්ඩෝ වගේ කැරක්ටර් එක. හරිද? වගේ කැරක්ටර් එක. මෙයා තමයි රොනාල්ඩෝ වගේ කැරක්ටර් එක. ඉතින් බං රොනාල්ඩෝ වගේ කැරක්ටර් එක ඉන්නවා එතන. ඔය තියෙන උගේ ස්කිල් එක විතරයි දැන් තියෙන්නේ ගොල්ලබ්බගේ. දැන් ස්කිල් එක විතරයි තියෙන්නේ ඌ නෑ. ඌ මිසින් බ්‍රෝ. ඉතින් බං මේ වගේ වීඩියෝ එකක් බලන්න කැමති සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාර උද්දාලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. තව වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි සුද්දලා.